හරි. ඉතින් අද ඉඳලා මම කල්පනා කරා ටෙක්නිකල් ඇනලයිස් මුල ඉඳන් පටන් ගන්න. දැන් මම කලින් වීඩියෝ දෙකක් දැම්ම ටෙක්නිකල් ඇනලයිස් ගැන ට්‍රේඩින් view එකේ යම් දේවල් ටිකක් කරගන්න විදිය ගැන දැම්ම. නමුත් දැන් මේ වෙද්දි Google trend එක අරගෙන බැලුවොත් Binance එකට ඒ වගේම cryptocurrency trading වලට ශ්‍රී ලංකාවේ අලුතෙන් ඉතාමත් වැඩි පිරිසක් සම්බන්ධ වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ දේවල් නිසා මට හිතුණා මුල ඉඳලම මම දන්න දේවල් මගේ නොලෙජ් එක මගේ එක්ස්පීරියන්ස් එක වීඩියෝ සීරීස් එකක් විදියට අරගෙන එන්න හිතුවා. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක විදියට මොකක්ද මේ Binance නේ chart එක නැත්නම් chart එක කියන්නේ මොකක්ද? Candlestick කියන්නේ මොනවද? ඒ වගේ පුංචි දේවල් ටිකක් තමයි අද පළවෙනි වීඩියෝ එක විදියට කතා කරන්නේ. ඉතින් මෙතනින් පටන් අරගෙන ගොඩක් දේවල් මේකේ ස්ට්‍රැටජීස් තියෙනවා. ඉතින් මම වීඩියෝ එක ගානේ අරගෙන ඉන්නම්. හරි. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ candlestick නැත්නම් candlestick chart එකක් නිර්මාණය වෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ වගේ candlestick නිර්මාණය වෙන්න කලින් ඔගොල්ලෝ දන්නවා ඉස්සර තිබුණේ සාමාන්‍ය chart එකක්. ඒ කියන්නේ මේ පැත්තට ලයින් දෙකක් ගත්තොත් එහෙම පොඩ්ඩක් එහාට ගියා. මේ පැත්තට ටයිම් එක, මේ පැත්තට ටයිම් එක, ඒක ලියන එක කරදරයි. ටයිම් එක මේ පැත්තට, ඊට පස්සේ මේ පැත්තට වැලියු එක යනවා. දැන් ෂෙයා මාකට් එක වගේ ගත්තොත් ඉස්සර ටයිම් එක යන්න වැලියු එක එහෙම වෙනවා. කියන් උඩහපල්ලෙහා යනවා මාකට් එකේ. ඉතින් මෙන්න මේක මේ තත්ත්වයේ මේ විදියට කාලයක් තියෙද්දී ජපානයේ මුනහිසා කියලා කෙනෙක්, මුනහිසා කියලා ජපන් ජාතිකයෙක්, එයා ට්‍රේඩර් කෙනෙක්. ඉතින් එයා තමයි මෙන්න මේ candlestick pattern කියන දේ ලෝකයට හඳුන්වලා දුන්නේ. එතකොට අපි බලමු candlestick pattern එකකින් කියන්නේ මොකක්ද කියලා. එතකොට මම ඔන්න candlestick pattern එක මම මුලින්ම ඇඳගෙන ඉන්නම්. මෙන්න මෙහෙම. මෙන්න මේ වගේ තමයි candlestick pattern එකක්. දැන් colors තියෙනවනේ දෙකක් ප්‍රධාන වශයෙන් candlestick pattern colors දෙකකින් තමයි තියෙන්නේ. සමහර ඒවා කොළ පාටයි, සමහර ඒවා රතු පාටයි. ඔන්න ඔය වගේ. ඊට පස්සේ මෙන්න මේකට තියෙනවා wig එකක්. sorry. කාලයක වෙනස් වෙන්න බෑ. මේකට තියෙනවා wig එකක්. මෙන්න මේ වගේ සමහර ඒවා තියෙනවා. සමහර ඒවා ඊට වෙනස් මෙන්න මේ වගේ තනි එකක් තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ candlestick තියෙනවා. අපි බලමු මෙන්න මේ වගේ candlestick එකකින් මොකක්ද කියන්නේ කියලා. දැන් මම කලින් පෙන්නුවනේ ඉස්සර cryptocurrency chart මෙන්න මේ වගේනේ තිබුණේ. ඔය වගේ ඒක තිබුණේ. ඒකේ ටයිම් එක මේ පැත්තට යද්දි වැලියු එක මේ පැත්තට යද්දි ඒක මෙහෙම යනවා. දැන් හිතන්නකෝ මෙතන ටයිම් එක තියෙන්නේ මෙ පැයක් කියලා. මේ තියෙන්නේ වෙලාව 1, මේ වෙලාව 2, මේ වෙලාව 3, මේ වෙලාව 4. එතකොට මෙන්න මෙහෙම මේ යන සිස්ටම් එක වෙනස් කරලා දැන් මේක වැඩි යුතු කියන්නේ මේ candlestick කියන දේවල් ෆියුචර් ට්‍රේඩින් කරන එක්ස්චේන්ජ් සයිට් වලින් තමයි ගොඩක් වෙලාවට ප්‍රොමෝට් කරන්නේ. ටෙක්නිකල් ඇනලයිස් පැත්තත් එක්ක මේ දේවල් එයාලා තමයි ගොඩක් දුරට ප්‍රොමෝට් කරගෙන යන්නේ. එතකොට මෙන්න මේ පෙන්නන දේ තමයි නැත්තම් මෙන්න මෙතන එකේ ඉඳලා දෙක වෙනකම් මාකට් එකේ හැසිරීම තමයි මෙන්න මේ එක candlestick එකකින් පෙන්වන්නේ. එතකොට මේක පැයෙන් පැයට විතරක් නෙමෙයි, විනාඩි 15න් 15ට, විනාඩියෙන් විනාඩියට, තප්පරෙන් තප්පරයට, දවසට, මාසෙට, සතියට එහෙම විවිධාකාරයෙන් candlestick pattern නිර්මාණය වෙලා තියෙනවා. එතකොට ප්‍රධාන වශයෙන් candlestick pattern වර්ග දෙකක් අපිට අඳුරගන්න පුළුවන්. එකක් තමයි bearish candlestick එකක්. අනිත් එක තමයි bullish candlestick එකක් කියලා කියන්නේ. bearish කියන්නේ වලහ. දැන් වලහ බලන්නකෝ. වලහ මේ ෆොටෝ එකේ නම් වලහ වගේ නෙමෙයි. වලහ ප්‍රහාරය එල්ල කරන්නේ උඩහා ඉඳලා පහළට.
වලහ ප්‍රහාරය එල්ල කරන්නේ දැන් වලහයි ගහන්න මෙවනේ අත් දෙකින් උඩා ඉඳලා පල්ලෙහාට තමයි වලහ ප්‍රහාරය එල්ල කරන්නේ. ඉතින් ඒක නිසා මේ පල්ලෙහාට යන රතු පාට කැන්ඩල් වලට අපි කියනවා bearish candle එකක් කියලා. ඒ වගේම තමයි bullish කියන්නේ ගවයා හරකා. දැන් හරකා ඔය මේ හරක් එහෙම ප්‍රහාරය එල්ල කරන්නේ මේ වම් දෙක තියෙනවනේ. මේ වම් දෙකෙන් ගහන්නේ යට ඉඳලා උඩට. එතකොට ඒ වගේ කැන්ඩල් වලට අපි කියනවා bullish candle කියලා. හරිද? එතකොට ඔන්න මේ රතු පාට ඒවා bearish candle, මේවා bullish candle. එතකොට අපි බලන්න ඕන මේ candle එකකින් කියන්නේ මොකක්ද කියලා. දැන් අපි බලමු මේ වගේ candle එකක් සාමාන්‍ය මෙහෙමනේ තියෙන්නේ candle එකක්. එතකොට ඒක bullish candle එකක් නම් නැත්තම් කොළ පාට candle එකක් නම් ඒකෙන් කියවෙන්නේ මෙන්න මේක. මෙන්න මෙතන තමයි මේ candle එකේ ආරම්භය වෙන්නේ. මෙන්න මෙතන තමයි candle එකේ start එක වෙන්නේ. නැත්තම් මේක හිතන්නකෝ 15 minutes නෙමෙයි 1 hour chart එකේ candle එකක් කියලා. එතකොට ඒ candle එකේ මෙන්න මෙතන තමයි ආරම්භය වෙන්නේ. නැත්තම් පැය පටන් ගන්නෙ ඒ candle එක පටන් ගන්නෙ මෙන්න මෙතනින්. මෙන්න මෙතනින් තමයි ඒ candle එක අවසන් වෙන්නේ. නැත්තම් end එක ඒ candle එක අවසන් වෙන්නේ close එක මෙන්න මෙතන. එතකොට මේ පෙන්නන්නේ මේ candle එක නැත්තම් ඒ වෙලාවේ market එක ගියපු උපරිම උස. මේකට කියනවා high එක කියලා. මේක තමයි high එක. ඊට පස්සේ මේක තමයි ඒ වෙලාවේ market එක ගියපු උපරිම පල්ලෙහා. අපි ඒකට කියනවා low එක කියලා. එතකොට යම්කිසි candle එකක් පටන් ගත්ත තැනට වඩා ඉහළ තැනකින් අවසන් වුණොත් ඒක අපි bullish candle එකක් කියලා හඳුන්වනවා. ඒ වගේමයි bearish එකක්. bearish එක පටන් ගන්න ස්ථානය තමයි මෙන්න මෙතන. මේ තියෙන්නේ මෙන්න මෙතන තමයි bearish එකේ start එක වෙන්නේ. එතකොට මෙතනින් පටන් අරගෙන මේක අවසන් උනේ නැත්තම් close උනේ මෙන්න මෙතනින්. ඊට පස්සේ ඊගාව chart එක මෙන්න මෙතනින් හැදෙන්නේ. මෙන්න මෙහෙමයි ඊගාව candle එක හැදෙන්නේ ඔය විදියට. එතකොට close එක තියෙන්නේ මෙන්න මෙතන. මේ තියෙන්නේ ඒක ඒ වෙලාවේ ගියපු low එක නැත්තම් උපරිම පල්ලෙහාට කොච්චර ගියාද කියන එක තමයි මෙන්න මෙතන තියෙන්නේ. මේ තියෙන්නේ ඒකේ high එක නැත්තම් කොච්චර උඩට ගිහිල්ලාද නැවත පල්ලෙහාට ආවේ. මෙන්න මෙතෙන්ට ගිහිල්ලා තමයි මෙන්න මේ wig එකේ අවසානය තමයි ඒ candle එක ගියපු උපරිම high එක කියලා අපි හඳුන්වන්නේ. එතකොට මේ අපි මෙන්න මේකට අපි wig එකක් කියලා කියනවා නැත්තම් shadow එකක් කියලා කියනවා. මේක ඇවිල්ලා body එක. මේක ඇවිල්ලා body එක. මේකේ body එක මේකේ body එක මේක නැත්තම් මේක shadow එක wig එක මෙන්න මෙහෙම තමයි අපි candle එකක් හඳුනගන්නේ. එතකොට මේකේ පෙන්වන්නේ ඒ අදාළ time frame එක තුල මේක කොච්චර උසකට ගියාද, පටන් ගත්තේ කොතනින්ද, අවසන් වුණේ කොතනින්ද, කොච්චර පල්ලෙහාට ගියාද කියන එක තමයි මෙන්න මේ bullish සහ bearish candle එකකින් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේක ඉස්සර දැන් ඒ කියන්නේ ට්‍රේඩින් view එකෙත් මේක ලයින් එකක් විදියටත් මෙහෙම තියෙනවා. ලයින් එකක් විදියටත් තියෙනවා. ටයිම් එක වැලියු එකේ තියෙන ලයින් එකක් විදියටත් ඒක තියෙනවා. නමුත් අපිට මේක ට්‍රේඩින් වලට ට්‍රේඩින් ගැන නොදන්න කට්ටියට ඉගෙන ගන්න පුළුවන් වෙන අඳුර ගන්න පුළුවන් විදියට තමයි මෙන්න මේ ක්‍රමය හඳුන්වා දීලා තියෙන්නේ. එතකොට අපි බලමු ට්‍රේඩින් view එකට ගිහිල්ලා ඒකේ මේ දේවල් බලා ගන්න පුළුවන් කොහොමද කියලා. ඔන්න මම යනවා ට්‍රේඩින් view එකට. හරි. එතකොට අපි බලමු ට්‍රේඩින් view එකට ගිහිල්ලා මේ දේවල් අපිට බලා ගන්න තියෙන්නේ කොහොමද කියලා. ඔන්න මම ට්‍රේඩින් view එක ඕපන් කරගත්තා. මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතෙන්ට යන කලින් මුලින්ම මෙන්න මෙතන තියෙනවා ඊට කලින් කියන්නම් ට්‍රේඩින් view දාගන්න විදිය සහ මේක භාවිතා කරන විදිය ගැන මම කලින් වීඩියෝස් දාලා තියෙනවා. chart analysis යටතේ ඔයගොල්ලෝ කැමති නම් මේක බලන්න. මෙන්න මෙතන අපිට පුළුවන් time frame එක හදාගන්න. දැන් ධන 5.30 UTC 5.30 කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ සහ මේ අපේ
ඉන්දියාවේ මුම්බායි ඔය පැත්තේ පෙන්නන ටයිම් ෆ්‍රේම් එක. එතකොට එතනින් ඒක දන 5 විදියට හදාගත්තට පස්සේ මෙන්න මෙතනින් පුළුවන් අපිට අදාළ ටයිම් ෆ්‍රේම් එක තෝරන්න. දැන් අර මම කලින් පෙන්නුවේ පැය කැන්ඩල්ස් අපිට බලාගන්න පුළුවන්. ඊට පස්සේ දවස කැන්ඩල්ස් අපිට බලාගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදියට ගත්තොත් ඔන්න මම ගන්නම් දවස කැන්ඩල් එක. දැන් මේ තියෙන්නේ මෙන්න මේ බලන්න ටයිම් එක මේ පැත්තේ තියෙනවා, වැලියු එක මේ පැත්තේ තියෙනවා. මේ තියෙන්නේ මාර්තු 15 වෙනිදා. මෙන්න මම මේක zoom කරන්නම්. මාර්තු 15 වෙනිදා. හරිද? ඔන්න මේක ගන්නකො මේ තියෙන්නේ මාර්තු 15 මාර්තු 4 වෙනිදා. එතකොට මාර්තු 4 වෙනිදා තමයි මේ මාකට් එකේ හැසිරීම තමයි මේ කැන්ඩල් එකෙන් පෙන්වන්නේ. මේ බලන්නකෝ මාකට් එක නැත්නම් මේ කැන්ඩල් එක පටන් අරගෙන තියෙන්නේ මෙතනින්, මේක අවසන් වෙලා තියෙන්නේ මෙතනින්. ඒ වගේම මෙන්න මෙතන පල්ලෙහාට යනකම් ගිහිල්ලා ආපහු හැරලා මෙන්න මෙතනින් තමයි අවසන් වෙලා තියෙන්නේ. එතකොට ඊගාව කැන්ඩල් එක පටන් අරගෙන තියෙන්නේ මේක අවසන් වෙච්ච තැනින්. එතකොට මේ ක්‍රිප්ටෝකරන්සි වල මේ ක්‍රිප්ටෝකරන්සි පැය 24ෙම සතිය දවස් 7ම ඕපන් නිසා මේකේ ස්පේස් බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. මේ කැන්ඩල් එක ක්ලෝස් වෙච්ච තැනින් ඊගාව කැන්ඩල් එක පටන් ගන්නවා. නමුත් ෂෙයා මාකට්ස් වල නම් ෆොරෙක්ස් වල නම් චුට්ටක් වෙනස්. වීක් ඩේස් වල ඒවා ඕපන් නැති නිසා නමුත් මේක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට කලින් කිව්වනේ මේක දැන් මේ කැන්ඩල්ස් විදිහටනේ පෙන්වන්නේ. අපිට මේක ලයින් විදිහටත් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලයින් විදිහට. ලයින් විදිහට බලා ගන්න එක කරදර නිසා තමයි, ඒකෙන් අවබෝධයක් ලබා ගන්න බැරි නිසා තමයි මෙන්න මේ කැන්ඩල්ස්ටික් අපිට හඳුන්වලා දීලා තියෙන්නේ. එතකොට අපි ඉස්සරහට ඉගෙන ගන්නවා මෙන්න මේ කැන්ඩල් එකකින් කියවෙන්නේ, කියන්නේ කැන්ඩල්ස් බලලා මාකට් එක උඩහට යයිද පහළට යයිද මේ දේවල් තීරණය කරන්නේ කොහොමද කියලා. ඉතින් අපි මේ හැම දෙයක්ම ඉගෙන ගන්න එකේ අවසානම පරමාර්ථය තමයි ඇත්තටම මේ ටෙක්නිකල් ඇනලයිසිස්, ඊට පස්සේ ෆන්ඩමෙන්ටල් ඇනලයිසිස්, මේ හැම එකම අපේ අවසාන ටාගට් එක තමයි මාකට් එක ඊගාව මොහොතේ උඩහයයිද පල්ලෙහායයිද කියන එක අඳුරගන්න එක. ඉතින් මේ හැමදේම කරන්නේ මාකට් එක අප් වේද ඩවුන් වේද කියලා ඉගෙන ගන්න. ඒක ඉගෙන ගන්න, ඒක දන්න කෙනා තමයි මේ ගේම් එක දිනන්නේ. ඉතින් ඔන්න පළවෙනි වීඩියෝ එක විදිහට මම බොහොම සරල දෙයක් කතා කරේ. මේ දේවල් නැතුව ඉස්සරහට ගිහිල්ලා වැඩක් නැහැනේ. ඉතින් අපිට පුළුවන් මෙන්න මෙතන මේ ටයිම් ෆ්‍රේම් මේ විදිහට වෙනස් කරලා මෙතන රීසෙට් කරන් ඒක ගන්නට ඒ විදිහට හැද ගහන්න. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වුණේ. එහෙනම් මේකේ දෙවනි වීඩියෝ එකේ ඉඳලා අපි ටිකක් ගැඹුරු දේවල් කතා කරමු. එහෙනම් channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මේකේ ඔයාලා තියෙන ගැටලු comment section එකේ දාන්න. මම පුළුවන් විදියට දාන්න විදියට මගේ experience එකෙන් මම උදව් කරන්නම්. වීඩියෝ එක අනිවාර්යයෙන්ම like කරන්න. like කරන තරමට තමයි වීඩියෝ එක suggest වෙන්නේ. ඒ වගේම මේ ගැන ඔයාගේ අදහසක් දාගෙන යන්න. එහෙනම් අපි ඊගා වීඩියෝ එකේදී මුණ ගැහෙමු. මේ වීඩියෝ කාලය අරගෙන බැලුවට ගොඩක් ස්තුතියි.